හරි බං, ඔන්න අද සල් ආවා තවත් සුපිරි වීඩියෝ එකක් අරන්. ඉතින් උඹලා දැනටමත් දන්නේ නැති මොකද්ද වීඩියෝ එක කියලා මචං. ඉතින් ඔන්න තම්නේල් එකේ තිබ්බ විදියට නම් මචං, ඉතින් ඔන්න අපේ කොල්ලෝ කෙල්ලොන්ට මචං AG අලුත් වර්ෂන් එක මචං අප්ඩේට් එකෙන් පස්සේ අලුත්ම ඇප් එකේ වර්ෂන් එකෙන් ඔයගොල්ලොන්ට සකුරා කිඩ්ද ක්‍රිමිනල් කිඩ්ද මචං හැමදේම දාගන්න පුළුවන් වීඩියෝ එකක් ඔන්න අද ගෙනල්ලා තියෙනවා. ඉතින් මචං අනිවාර්ය වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මේක බලන හැම එක්කෙනෙක්ම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් මචං ගැම්මට සබ්ස්ක්‍රයිබ් පාරක් දාගෙන යන්න මචං මේ වගේ වීඩියෝස් බලන්න. ඉතින් ඔයගොල්ලොන්ගේ බොට් ඇකවුන්ට් එක ප්‍රෝ එකක් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ AG එක දාගත්තොත් මොකද මචං ඔයගොල්ලොන්ගේ බොට් කිට් වලට මචං මේ AG එකෙන් පට්ටම කිට්ද මචං ගන්ද හැමදේම දෙනවා මචං. හරිද? ඉතින් අනිවාර්යෙන් එක්කෙනෙක් නෑ අර සබ් නොකරපු කොල්ලෙක් කෙල්ලෙක් ඉන්නවා නම් බල බල ඉන්න දෙයක් නෑ මචං සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා ගැම්මටම සපෝට් එකක් දෙන්න. ඉතින් 15 එකේ යන්න මේ වීඩියෝ එකෙන් අනිවාර්යෙන්ම. හරි බං, ඉතින් එහෙනම් අපි යම් බලන්න මේ AG අලුත්ම වර්ෂන් එක දාගන්නේ කොහොමද, අප්ඩේට් එකෙන් පස්සේ වර්ෂන් එක දාගන්නේ කොහොමද කියලා. එහෙනම් කොල්ලෝ අපි යන් අද වීඩියෝ එකට. හරි බොයිස්, ඉතින් මම මේ AG එකේ කලින් වීඩියෝ එකකුත් ගෙනල්ලා තිබ්බ මචං. මේකේ සමහරක් කොල්ලෝ කියලා ඩවුන්ලෝඩ් කරන්න බෑ අප්ඩේට් එකක් ඉල්ලනවා කියලා දාලා තිබ්බා. ඉතින් මේ අලුත් වර්ෂන් එක මචං ඇවිල්ලා තියෙනවා මචං. ඉතින් මේ AG අලුත් වර්ෂන් එකේ ලින්ක් එක මචං ඔයගොල්ලෝ පළවෙනි පින් කමෙන්ට් එකේ තියෙනවා, ඒකෙන් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් AG එක ඇතුළට ගිහුවම මචං ඔයගොල්ලන්ට පාස්වර්ඩ් එකක් ඉල්ලලා ඒ පාස්වර්ඩ් එක ඒකත් පළවෙනි පින් කමෙන්ට් එකේම තියෙනවා. ඊට පස්සේ මචං ඇතුළේ Free Fire Max කියලා සහ normal Free Fire කියලා තියෙනවා මචං. ඊට පස්සේ ඔයාලා ගහන එක දීලා මචං ස්ටාර්ට් කියන එක දෙන්න. ස්ටාර්ට් කියද්දි මචං ඔයගොල්ලන්ට Suzuki app එක ඕන වෙනවා මචං. මේක ඔහේ දෙන්න බෑ. Suzuki app එකෙන් ඇක්සස් ගන්න වෙනවා මේක ඇප් එකට යන්න මචං. අපි ඊට කලින් යම් බලන්න Suzuki app එකෙන් කොහොමද ඇක්සස් ගන්න කියලා බලන්න. හරි බොයිස්, ඉතින් ඔයගොල්ලෝ ඉස්සරම යන්න ඕන Play Store එකට. Play Store එකට ගිහිල්ලා මචං ඔයාලා Suzuki කියලා ගහලා මචං Suzuki app එක ඩවුන්ලෝඩ් කරගන්න ඔයගොල්ලෝගේ ෆෝන් එකට. ඉතින් ඊට පස්සේ මචං ඔයගොල්ලෝ සෙටින් වලට යන්න ඔයාලගේ. ඊට පස්සේ මචං about phone කියන එකට යන්න මචං. ඊට පස්සේ මං ඊට කැලේ වලින් ඔයගොල්ලන්ට ඊතල වලින් දාලා පෙන්නන්නම් මචං. ඊට පස්සේ මචං බිල්ඩ් නම්බර් කියන එක මචං හත් පාරක් විතර ඔබලා මචං ඩෙවලොප් ඔප්ෂන් ඔන් වෙනවා. ඊට පස්සේ ඩෙවලොප් ඔප්ෂන් කියලා සෙටින් එක මෙන්න මේ විදිහට යටින්ම පෙන්නයි ඔයගොල්ලන්ට. ඉතින් මචං ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න Suzuki app එකට. ඊට පස්සේ මචං මං මේ ඊතලෙන් දාන විදිහට මචං මෙන්න මෙතන ඩෙවලොප් ඔප්ෂන් කියලා තියෙනවා. අන්න ඒකට යන්න. ඒකට යන්න අනිවාර්යෙන්ම. ඊට පස්සේ මචං ඔයගොල්ලොන්ගේ ගෙදර රවුටර් එකක් හරි තියෙනවා නම් සහ හොට්ස්පොට් එකක් හරි යාළුවෙක්ගේ තියෙනවා නම් මචං තමා මෙන්න මේක ඔන් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මොකද්ද? මෙන්න මේ මං කියන මෙන්න මේක මේ ටික් එක මචං ඔන් කරගන්න පුළුවන් වෙන්නේ ඔයගොල්ලොන්ගේ නෝමල් ඩේටා වලින් බෑ. ඔයගොල්ලෝ මෙන්න මේක ඔයගොල්ලොන්ගේ යාළුවෙක්ගේ හොට්ස්පොට් එකකින් හරි Wi-Fi එකක් තියෙනවා නම් ඒකකින් හරි තමා මේක ඔන් කරගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මචං මේක ඔන් කරාට පස්සේ මචං ඔයගොල්ලෝ ආයෙත් Suzuki app එකටම යන්න. ඊට පස්සේ මචං මෙතන ස්ටාර්ට් කියන බටන් එකක් තියෙනවා. ඒ ස්ටාර්ට් කියන බටන් එක ඒ කියන්නේ මචං දුන්නට පස්සේ Suzuki app එකේ ඇක්සස් එක හම්බ වෙනවා. අනිවාර්යයෙන්ම Wi-Fi එකකින් හරි හොට්ස්පොට් එකකින් හරි යන්න. ඊට පස්සේ මචං මෙතනින් ස්ටාර්ට් කියන බටන් එක දුන්නට පස්සේ මචං සබ්ස්ක්‍රයිබ් කියලා තියෙනවා මෙතන. ඉතින් ඒකත් නෝමල් එකම දීලා ඒක බැක් කරලා මචං මේ විදිහට ඔයගොල්ලොන්ට කිට්ද ගන්ද ඉතින් දාගන්න පුළුවන් ඔයගොල්ලොන්ගේ අර බොට් කැරක්ටර් වල අර කැරක්ටර් බන්ඩල් වලට තමයි දෙන්නේ. කැරක්ටර් බන්ඩල් කියන්නේ මචං කැරක්ටර් එකට තමයි දෙන්නේ. හරිද මේක? ඉතින් එකක් ටච් කරලා බලපුවාම මෙන්න මේ විදිහට තියෙනවා මචං ඔයගොල්ලොන්ගේ පාවිච්චි කරන කැරක්ටර්ස් වලට මොන මොන බන්ඩල්ද වැටෙන්නේ කියලා. ඉතින් ඊට පස්සේ මෙතන ඇප්ලයි කියන බටන් එක දෙන්න. ඊට පස්සේ මචං නිකම්ම ඇප්ලයි වෙනවා. ඉතින් ඔයාලට කිසිම දෙයක් කරන්න දෙයක් නෑ මචං. මෙතන ඇප්ලයි කියන බටන් තමයි ඔයා කැමති බන්ඩල් එකක් තියෙනවා නම් ඉතින් මේ කේට තියෙනවා මචං. අන්න ඒ වගේ කැමති බන්ඩල් එකක් තියෙනවා නම් ඇප්ලයි කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ මචං එතෙන්ට ඔයගොල්ලෝගේ බන්ඩල් එක වැටෙනවා. ඊට පස්සේ ඔච්චරයි මචං කරන්න තියෙන්නේ. ඉතින් මහා ලොකු දෙයක් නෑ මචං. ඊට පස්සේ ගේම් එකට යන්න තියෙන්නේ. ඔයගොල්ලෝ ගේම් එකට ගිහිල්ලා බලන්න. මොකද්ද ඔයා දාපු දැන් ඔයා හිතන්න කේට බන්ඩල් එකක් දැම්ම කියලා. අන්න ඒ කේට බන්ඩල් එක දැම්ම නම් කේට ගිහිල්ලා මචං කේගේ අර මේ නිකන් නෝමල් බොට් කිට් එක තියෙන මචං. අන්න ඒක දාන්න. දැන් මේ YouTube මචං මෙන්න මේ බන්ඩල් එක ඇප්ලයි කරා ඔයගොල්ලෝ පේන්නේ නැති මචං, පේන ඇති. ඒක ඔටෝම වැටිලා තියෙනවා මචං. ආයෙ කිසිම දෙයක් කරන්න දෙයක් නෑ. අතනින් ඇප්ලයි කරන්න විතරයි තියෙන්නේ බොයිස්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මචං වැඩේ වෙන්නේ. අනිවාර්යයෙන්ම දාගෙන කරගෙන ඉන්න මචං. පේන ඇති බොට් කිට් එකට වැටලා තියෙන්නේ. හරි බොයිස්, ඉතින් බලන සෙට් එක මචං සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරන් තියාගන්න මචං මේ වගේ ස්කින් ටූල් වීඩියෝ ගේන්න මචං. ඉතින් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා මචං ඇප් එකේ ලින්ක් එක. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මචං. අනිවාර්යෙන් කිට් එක ස්කින් ටූල් එක දාගත්ත සෙට් එක අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් මචං අදට සල්ල කැපෙනවා. හැමෝටම බයි බයි. හැමෝටම ආදරෙයි..